ආයුබෝවන් කාලය සහ ඩේටා නාස්ති නොකර අඩුම කාලයකින් අවශ්‍ය විස්තර සහිතව කෑම හදන්න කියලා දෙන ලංකාවේ එකම YouTube channel එක ටේස්ටි ලංකා වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කජු මාළුවක් හදන්නයි යන්නේ. එහෙනම් අපි බලමු මේකට අවශ්‍ය දේවල් මොනවද කියලා. මම කජු ග්‍රෑම් 250ක් පාවිච්චි කරනවා. මේක පැය 10ක් විතර මම හොඳට පෙඟෙන්න තිබ්බා. පැදපු නැති 3-5 කුඩු තේ හැඳි භාගයයි. එනසල්ලට 4කුත් ඕනේ. රතු ලුණු ගෙඩි 5ක් විතර මම ගත්තා. ලුණු තේ හැඳක් තියෙනවා. අමු මිරිස් කරල් 2ක් සහ කහ කුඩු තේ හැඳක්. හොඳටම උකු කිරි මිලිලිටර් 200කුත් මම පාවිච්චි කරනවා. මුලින්ම සුදු ලුණු බිග් දෙක හොඳට මේ වගේ හීනියට කපා ගන්න. රතු ලුණු ගෙඩි 5ත් මේ වගේ හීනියට ලියා ගන්න ඕන. අමු මිරිස් කරල් 2 මේ වගේ මැද්දෙන් කට් එකක් දාලා පලා ගන්නවා. පැය 10කට වැඩි කාලයක් පෙඟෙන්න තියපු කජු ටික අරගෙන මෙන්න මේ විදියට මේකේ පියලි ටික වෙන් කරගන්න ඕන. ඔන්න මම දැන් කජු 250ම පියලි ටික වෙන් කරගත්තා. දැන් මම අර හීනියට කපාගත්ත රතු ලුණු ගෙඩි 5 ඉස්සෙල්ලාම එකතු කරගන්නවා. අමු මිරිස් කරල් 2ත් මේකටම එකතු කරගන්න. හීනියට කපාගත්ත සුදු ලුණු බිග් 2ත් එකතු කරගන්න. එනසල් 4ත් එකතු කරගන්නවා. බැදපු නැති 3-5 කුඩු තේ හැඳි භාගයකුත් දාගන්නවා. කහ කුඩු තේ හැඳකුත් මේකටම එකතු කරගන්න. දැන් මේ ටික කජු වල හොඳට තැවරෙන විදියට මේ විදියට ටොස් කරගන්න. දැන් මේ කජු එක විනාඩි 2ක් විතර මදගින්නේ කජු වල තැවරලා තියෙන වතුර ගතිය පොඩ්ඩක් නැති වෙනකන් ලිපේ තියාගන්න ඕන. කජු වල තැවරලා තියෙන වතුර ගතිය අඩු වුණාම හොඳටම උකු පොල් කිරි මිලිලීටර් 200 එකතු කරගන්න. කජු එක මදගින්නේ හොදි එක හොඳටම උකු වෙනකන් අපි මේක තම්ම ගන්න ඕන. හැබැයි ඕගොල්ලෝ මේක කොච්චර තැම්බුවත් අර හොටෙල්ස් වල වෙඩින් වලදී දකින තරම් thickness එකට මේකේ gravy එක ගන්න බැරි වෙයි. ඒකට හොටෙල් වල කට්ටිය පොඩි ට්‍රික් එකක් කරනවා. ඒගොල්ලෝ මේකට පාම් පිටි නැත්තම් කෝන් ෆ්ලවර් එකතු කරනවා. මම පාම් පිටි මේකට තේ හැඳි 2ක් දාගන්නවා. කජු ග්‍රෑම් 250ක් අපි ගත්ත නිසා. දැන් මේක හොඳට කලවම් කරගන්න. මදගින්න විනාඩි කිහිපයක් තියාගද්දී ඕගොල්ලොන්ට අනිවාර්යයෙන්ම අර වෙඩින්ස් වලදී වඩ දකින්න හම්බ වෙන කජු කරි එක වගේ thickness එකට ගන්න පුළුවන්. දැන් මේ විදිහට හිඩසක් හදපුවම තප්පරයක්වත් යන්නේ නැතුව ඉක්මනට මේ හිඩස වැහෙනවා නම් ඒ කියන්නේ thickness එක තාම මදි කියන එක. විනාඩි කිහිපයකට පස්සේ ආයේ ඒ විදිහට කරලා බලන්න. දැන් නම් හිඩස පිරෙන්නේ නැහැ. ඒ කියන්නේ thickness එක හරි. ඕගොල්ලොත් මේ කජු කරි එක හදලා ඒ ගැන කමෙන්ට් එකක් පල්ලෙහින් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. අඩුම කාලයකින් ඩේටා සහ කාලය නාස්ති නොකර අවශ්‍ය විස්තර සහිතව මේ වගේ රසවත් කෑම හදන්න ඉගෙන ගන්න ටේස්ටි ලංකා YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.